සාදරයෙන් පිළිගන්නවා බිස්නස් පොඩ්ඩා අපේ YouTube channel එකට. ඉතින් අදත් ඔයාව ඉතින් වෙනද වගේම අද කියලා දෙන්නේ සුපිරිම බිස්නස් එකක්. මේක මේ ගොඩක් කට්ටිය අතර ජනප්‍රිය බිස්නස් එකක් වගේම කරන බිස්නස් එකක්. ඉතින් ඊට කලින් කියන්න ඕනවා තාමත් මම subscribe කරලා නැත්නම් subscribe කරලා notification all කරලා තියාගන්න. මොකද මම ඉස්සරහට දාන්න හදන වීඩියෝ ඔයා කරන් ඉතින් ඉන්න බිස්නස් එක වෙන්න පුළුවන් නිසා ඔයාලට වැදගත් වෙන්න පුළුවන්. හරි ඉතින් අද කියලා දෙන්නේ කොහොමද මේ බයික් අරගෙන විකුණලා හොඳ ගාණක් හොයාගන්න සල්ලි කරන්න කියලා. ඉතින් මේක ඔයාලට මාසෙකට ලක්ෂ 3ක් විතර හොයාගන්නත් පුළුවන්. සුපිරියටම වැඩේ කරගන්නත් පුළුවන්. රුපියල් 10000ක් 15000ක් වුණත් දවසකට හොයාගන්න පුළුවන් බිස්නස් එකක්. හරි මම කියලා දෙන්නම් කොහොමද වැඩේ වෙන්නේ කියලා. සාර්ථකවම කරගන්න පුළුවන් සහ අති සාර්ථක වෙච්ච මිනිස්සු ඉන්නවා මේ ව්‍යාපාරයෙන්. පොඩියට පටන් ගන්න ලොකුවට සේල් හිටන් හදාගත්ත මිනිස්සු ඉන්නවා. හරි මම කියලා දෙන්නම් කොහොමද මේ බිස්නස් එක වෙන්නේ කියලා. ඔයා ඉස්සෙල්ලා විකුණන්න තියෙන බයික් හොයාගන්න ඕන. ඉතින් ඔයා බයික් ගනිද්දි සැලකිලිමත් වෙන්න ඕන බ්‍රෑන්ඩ් එක ගැන. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ඩියෝ වගේ බයික් ඔයා විකුණන්න කරනවා නම් ඒව ඉක්මනට විකුණ ගන්න පුළුවන් සහ ඒවට ඉල්ලුමක් මාකට් එකක් තියෙනවා ලංකාවේ ඇතුළත ඩියෝ බයික් වලට. ස්කූටර් ඩියෝ බයික් ඩියෝ ස්කූටර් ඒව කරනවා නම් ඔයාලට හොඳ ලාභයක් හොඳ ගාණක් ගන්න පුළුවන්. ඉතින් ඕගොල්ලොන්ගේ මේ කැමැත්ත අනුව ඕගොල්ලොන්ගේ වර්ග වෙනස් වෙන්න පුළුවන්. ඔයා අනිවාර්යයෙන්ම මේ විකුණන්න පුළුවන් වර්ගයක් ගන්න. ඔය පාරන ගොඩාක් පාරන බයික් එකම ගන්න එපා. ඒක විකුණන්න අමාරුයි ඔයාලට. හරි. ඉතින් ඔයාලා ඉස්සෙල්ලාම මේ ඩියෝ බයික් හොයාගන්න ඕනේ. ඉතින් ඩියෝ බයික් විකුණන්න තියෙනවා හොයාගන්න විදියක් මම කියන්නවා. ඔය Facebook page වල group වල එහෙම තියෙනවා මේ බයික් විකුණන group එහෙම තියෙනවා. ඉතින් ඔයාලා ඒවයි බලන්න. ඒ කියන්නේ ඩියෝ වලට වෙනම group තියෙනවා. ඉතින් ඒගොල්ලෝ ඕගොල්ලොන්ගේ විකුණන්න හදන බයික් ඒ group වලට ගිහිල්ලා ඒගොල්ලොත් එක්ක කතා කරන්න. ඒගොල්ලෝ මිල ගණන් සඳහන් කරලා තියෙනවා. ඉතින් වැඩි විස්තර ඒගොල්ලොත් එක්ක කතා කරලා ඕගොල්ලොන්ට ඒ බයික් ඕගොල්ලොන්ට කෑෂ් දීලා මිල දී ගන්න පුළුවන්. ඔයා කියන්න එපා ඒගොල්ලොන්ට මේක මම විකුණන්න ගන්න කියලා. කෑෂ් දීලා ගන්නකොට බයික් එක සැලකිලිමත් වෙන්න ඕන නිසා ඔයා ඒ බයික් ගැන කිසිම දැනුමක් නැති කෙනෙක්ට උනත් මේක කරන්න පුළුවන්. ඔයාට කිසිම දැනුමක් නැත්නම් ඔයා ඉස්සෙල්ලාම කරන්න ඕනේ බයික් එක කවුරු හරි බාස් කෙනෙක් ගෙනහිල්ලා ඒ බයික් එකේ ලෙඩ දිනනවාද ඒව මේව කරලා අඩු කරලා ගාන අඩුවට බලලා පොත්පත් නිවැරදිද ලියකියවිලි නිවැරදිද නීති අනුකූලද කියලා බලලා ආයේ බයික් එක කෑෂ් දීලා මිලදී ගන්න. මේක සාමාන්‍ය රුපියල් ලක්ෂ 5ක් විතර අතේ තියෙන කෙනෙක්ට පටන් ගන්න පුළුවන්. කෑෂ් දීලා බයික් එක ඕගොල්ලෝ මිලදී ගත්තට පස්සේ බයික් එක ගෙනල්ලා ඕගොල්ලෝ තව මොනවද හදන්න දේවල් තියෙනවා නම් අර බාස්ටම කියලා ඕගොල්ලොන්ට හදා ගන්න පුළුවන්. ලේසියෙන්ම එහෙම එක බාස් කෙනෙක් තියාගත්තම එයා එනවා අනිවාර්යෙන්ම වත් එක්ක මේ බිස්නස් එකේදී ඔයාලට බයික් අරන් දෙන්න එයා අනිවාර්යෙන්ම එනවා. ඉතින් මේක මම කරන කෙනෙක්ගෙන් අහලා අපේ මේ හිතවතෙක් කරනවා මේක. එයාගෙන් අහලා තමයි මේ වීඩියෝ එකේ උපදෙස් ටික අරගෙන ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක දෙන්න හදන්නේ. හරි ඊට පස්සේ ඔයා ගෙනාවු බයික් එක අර මොනවද තව හදන්න රිපෙයාර් එහෙම තියෙනවා නම් හදලා ඔයා මොඩිෆයි කරලා විකුණන්නත් පුළුවන්. නොකර විකුණන්නත් පුළුවන්. ඔයා මොඩිෆයි කරලා විකුණනවා නම් මොනාරි ස්ටිකර් දෙක තුනක් වගේ ගහලා ලස්සන කරලා බයික් එක විකුණන්නත් පුළුවන්. ඊට වැඩි ගානකට එහෙම නැත්නම් ඔයාලට ඒ තියෙන කන්ඩිෂන් විදියටම දෙන්නත් පුළුවන්. ඔයා හිතන්න ලක්ෂ 3.40කට ගෙනාව බයික් එකක් කියලා. ඔයගොල්ලන්ට ඒ ලක්ෂ 3.40කට ගෙනාව බයික් එක ඔයගොල්ලන් ලක්ෂ 3.50කට විකුණන්න පුළුවන්. ඒ කියන්නේ ලක්ෂ 3.5කට විකුණන්න පුළුවන්. එතකොට ඔයගොල්ලන්ගේ ලාභය වෙනවා රුපියල් 10000ක්. ඉතින් ඒක බයික් එකකින් 10000ක් තිබ්බ කියන්නේ ඔයා සාමාන්‍යයෙන් මාසෙකට බයික් 30ක් විකුණනොත් ඔයාගේ ලාභය ඔයා හිතා ගන්න කොච්චරද කියලා. ඉතින් මේකෙන් මාසෙකට ලක්ෂ 3ක් විතර හොයා ගන්න පුළුවන් බිස්නස් එකක්. ඉතින් ඔයා දවස් 15ක් මේ වැඩේ කරොත් මාසෙකට 1,50,000ක් විතර ආසන්න මුදලක් ඔයගොල්ලන්ට හොයා ගන්න පුළුවන්. ඒ බයික් එකකින් ඔයාලා රුපියල් 10000ක් තියාගත්තම ඇති. වැඩි ගාණක් තියාගන්න එපා. එතකොට විකුණන්න බෑ. රුපියල් 10000ක් තියාගත්තා අනිත් පැත්තට කෑෂ් කරලා දාලා වැඩි ඉවරයි. කිසිම මාන්සියක් නැහැ. බයික් හොයන්න දෙයක්වත් නැහැ. Facebook එකෙන් බයික් එක හොයාගත්තා. ගෲප් වල එහෙම විකුණන්න දාලා තියෙන බයික් එක හොයාගත්තා. ආයෙ බයික් එක සල්ලි දීලා ගෙනාවා. අනිත් පැත්තට විකුණනවා. වැඩේ ඉවරයි. ඊටම සාර්ථක බිස්නස් එකක්. මේ බිස්නස් එක කරන සමහර කට්ටිය ගොඩක් හම්බ කරගෙන තියෙනවා මේ බිස්නස් එකකින්. ඊටමත් අධික ලාභ තියෙන බිස්නස් එකක් සහ කවුරුවත් කාටවත් නොකියන බිස්නස් එකක් මේක. ඉතින් මම හිතනවා මේ ව්‍යාපාරය ගැන ඔයගොල්ලන්ට තේරෙන්න ඇති කියලා. මොකක් හරි මේ ව්‍යාපාරය ගැටලුවක් සම්බන්ධ ප්‍රශ්නයක් මොනවා හරි තියෙනවා නම් මේ ව්‍යාපාර සම්බන්ධව ඔයගොල්ලන්ට කරන් තියෙන අනිවාර්යයෙන් යටින් කමෙන්ට් එකක් දාන්න. මොනවා හරි වැදගත් දෙයක් දැනගන්න තියෙනම් ඒකත් යටින් කමෙන්ට් එකක් දාන්න. මම ඔයාලා අහන ප්‍රශ්න ඔක්කොටම උත්තර දෙන්න සූදානම්ින් ඉන්නවා. හරි ඉතින්
එහෙනම් අද කියන්න තියෙන කතා කරන්න තියෙන එච්චරයි. ඉතින් මේ ව්‍යාපාරේ සල්ලි අතේ තියෙන කට්ටිය පටන් ගන්න ලක්ෂ 5ක් විතර අතේ තියෙනවා නම් පටන් ගන්න පුළුවන්. ඉතින් අපි ඉක්මනට මේ ඊළඟ වීඩියෝ එක හම්බෙන්න තුරු කට්ටියටම ජය වේවා. කට්ටියටම මුල් සරණයි. එහෙනම් අපි ඉක්මනටම ඊළඟ වීඩියෝ එකකින් මේ හම්බෙමු.